ඔබ දන්නවා වේලු පිල්ලේ පිරපාහරන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න බේරගන්න ඇමරිකා එක්සත් ජනපදයේ මැරයින් බලකායේ නැවක් ජාත්‍යන්තර මුහුදු තීරයට ආවා. ශ්‍රී ලංකාවේ මුහුදු තීරයට ආසන්න මුහුදු තීරයට විසුදු වලට භාජනය වෙච්ච යුද්ධයෙන් ආරක්ෂක හමුදාය ත්‍රස්තවාදය පරාජය කරේ නැත්තම් දකුණු ආසියාවේ නිර්මාණය වෙන ඊශ්‍රායලයේ තමයි දෙමළ ඊළම. ඔබතුමා මීලකට ගරු විමල් වීරවංශ මහත්මයා ඔබතුමාට මිනිත්තු 8ක කාලයක් තියෙනවා. ගරු මුලස්නාරූඪ මන්ත්‍රීතුමනි, පළමු කොටම මෙම තිරස්චීන යුද්ධයෙන් ඊශ්‍රායලයේ දිගින් දිගටම ජාත්‍යන්තර ප්‍රජාවේ අදහස් මතය සැලකිල්ලට භාජනය කර නොගෙන ඇතිකරනේ තුච්ච ප්‍රහාරවලින් මිය යන සහ එයින් බලපෑමට ලක්වෙන සියලුම පලස්තීන අහිංසක ජනතාව වෙනුවෙන් මම මේ අවස්ථාවේදී මගේ කනගාටුව සහ සංවේගය පළ කරනවා අපේ පක්ෂයේ, ඒ වගේම ශ්‍රී ලාංකික ජනතාවගේ සංවේගය. ගරු මුලස්නාරූඪ මන්ත්‍රීතුමනි, මෙතන මම මේ කතාවේදී ඉතාම වැදගත් කරුණක් කෙරේ අවධානය යොමු කරන්න කැමතියි. මේ පලස්තීනුවන්ගේ ප්‍රශ්නේ ලංකාවේ අපි මුහුණ දීපු ප්‍රශ්නේ හරයාත්මකව ගත්තොත් ගොඩක් දුරට සමානයි. දෙවන ලෝක යුද්ධ වෙලාවේ නාසි ජර්මනිය හිට්ලර් යුදෙව්වන් ඝාතනය කරනකොට, මහා බ්‍රිතාන්‍ය යුදෙව්වන් ඉදිරියේ දන ගහන්න හදනකොට, යුදෙව්වන් හා මහා බ්‍රිතාන්‍ය අතර සම්මුතියක් ආවා අපි දෙවන ලෝක යුද්ධයේ හිට්ලර් පරාජය කරන්න ඇමරිකාව සමග උදව් කරන්නම්, හැබැයි යුද්ධ ඉවර වුණාම අපිට වෙනම රටක් ඕන. මොකද යුදෙව්වන්ට ලෝකේ පුරා විසිරලා හිටියට වෙනම රාජ්‍යයක් තිබුණේ නැහැ. ඒ වෙලාවේ මහා බ්‍රිතාන්‍ය එකඟ වුණා අපි වැඩේ කරන්නම් කියලා. ඒ අනුව තමයි දෙවන ලෝක යුද්ධය අවසාන වුණාම පලස්තීනුවන්ට අයිති වෙලා තිබිච්ච භූමිය, ඓතිහාසිකව පලස්තීනුවන්ට අයිති වෙලා තිබිච්ච භූමිය, ඒ භූමිය තුළ යුදෙව්වන්ට බලහත්කාරයෙන් රාජ්‍යයක් නිර්මාණය කළේ. ඒ හා සමානයි දෙමළ ජනතාව ලෝකේ පුරා විසිරලා ජීවත් වෙනවා. දෙමළ ජනතාවගේ සිහිඳු ශිෂ්ටාචාරය ගොඩනැගුණේ දකුණු ඉන්දියාව ආශ්‍රිත කොටගෙන, විශේෂයෙන්ම ද්‍රවිඩ ආර්ය භාෂාවන් නිර්මාණය වුණේ ඒ ඉන්දියානු කලාපයේ ආශ්‍රිත කරගෙන, චෝල පාණ්ඩ කේරලාදී. හැබැයි බ්‍රිතාන්‍යයන් 50ට 50 ඉල්ලීම් මෙතන තමයි නිර්මාණය කළේ. බ්‍රිතාන්‍යයන් එදා මේ රට ඊනියා නිදහස ලබා දීලා යනකොට චෙල්ලොනා ඒ හිටපු දෙමළ නායකයන්ට පොරොන්දු වෙලා ගියේ අර යුදෙව්වන්ට පොරොන්දු වුණා වගේ දෙමළ ජනතාවට ලෝකේ නැති රට අපි ශ්‍රී ලංකාව ඇතුළේ නිර්මාණය කරලා දෙන්නම්. වැරදිලාවත් එදා මේ රටේ ආරක්ෂක හමුදා යුද්ධ කරලා එල්ටීටී ත්‍රස්තවාදයේ පරාජයට පත් නොකළා නම්, ඒ වෙලාවේ වර්තමාන ජනාධිපතිතුමා කිව්වේ තොප්පිගල කියන්නේ කැලයක් කියලා. ඒ උසුළු විසුළු වලට භාජනය වෙච්ච යුද්ධයෙන් ආරක්ෂක හමුදායේ ත්‍රස්තවාදය පරාජය කරේ නැත්තම් දකුණු ආසියාවේ නිර්මාණය වෙන ඊශ්‍රායලයේ තමයි දෙමළ ඊළම. අද මැද පෙරදිග තියෙන ඊශ්‍රායලයේ තමයි ඔය ගාසා තීරයේ වැසියන්ට පහර විට පහර දෙන්නේ, ජාත්‍යන්තර නීතිය නොසලක හරින්නේ. ඇමරිකාව බොරුවට කිඹුල් කඳුළු හෙලනවා, අවියාවිය තොග පිටින් සපයනවා ඊශ්‍රායලයට ඒ මිලිටරි ප්‍රහාර එල්ල කරගෙන යන්න. ඒ නිසා ගරු මූලස්නාරූඪ මන්ත්‍රීතුමනි, දෙමළ ඊළම නිර්මාණය වුණා නම් දකුණු ආසියාවේ ගාසා තීරයේ බවට පත් වෙන්නේ අපි ජීවත් වෙන ප්‍රදේශස. අර මුස්ලිම් මන්ත්‍රීතුමා ජීවත් වෙන ප්‍රදේශ, අපි ජීවත් වෙන ප්‍රදේශ, ඒ දෙමළ ඊළමෙන් පිට තියෙන ප්‍රදේශ. එහෙනම් අද පලස්තීන වැසියන් මුහුණ දෙන අත්දැකීමට මුහුණ දෙන්නේ අපි. පලස්තීන වැසියන් මුහුණ දෙන තුච්ච ප්‍රහාරවලට මුහුණ දෙන්නේ අපි. ඔබ දන්නවා වේලු පිල්ලේ පිරපාහරන්ගේ ජීවිතය ආරක්ෂා කරගන්න බේරගන්න ඇමරිකා එක්සත් ජනපදයේ මැරයින් බලකායේ නැවක් ජාත්‍යන්තර මුහුදු තීරයට ආවා. ශ්‍රී ලංකාවේ මුහුදු තීරයට, ආසන්න මුහුදු තීරයට. ඔවුන් ශ්‍රී ලංකා රජයෙන් ඉල්ලා හිටිය අපිට බාර දෙන ජීවග්‍රහයෙන් වේලු පිල්ලේ පිරපාහරන් හා ඉතුරු නායකයන් ඔවුන් ඉල්ලා හිටියා. ඒ වෙලාවේ මහින්ද රාජපක්ෂ රජය මොන කතන්දර තිබ්බත් අපි ඒ පිළිබඳව ගෞරව කර යුතුයි. ඒ වෙලාවේ ඒකට විරුද්ධ වුණා. ඒ වෙලාවේ ඉන්දියාවත් කිව්වා අපිටත් දෙන්න බාර දෙන්න කියලා, චීනෙත් කිව්වා අපිට බාර දෙන්න කියලා. ඒ නිසා රටවල් 3-4ක් ඉල්ලනකොට ඒකෙන් අත් මිදෙන්න පුළුවන්කම ලැබුණා. ඒ ඉල්ලුවේ නිකන් නෙවෙයි, අද ඊශ්‍රායලයට ඇමරිකාව අවි ආයුධ සපයමින් පලස්තීනුවන් එකරාපත් එකා විනාශ කරන්න උදව් දෙනවා වගේම තමයි ඇමරිකා එක්සත් ජනපදයේ එක ඍජුව හා වක්‍රව මෙතන දෙමළ ඊළම හදන්න ඒ එල්ටීටී ත්‍රස්තවාදයට අනුබල දුන්නේ. බාලසිංහල මහා බ්‍රිතාන්‍ය ඉඳගෙන වැඩ කරේ
බාලසිංහන්ගේ නෝනලා එල්ටීටී යුනිෆෝම් ගහගෙන වැඩ කළේ. ඒ නිසා මෙතන හදන්න ගිය ඊශ්‍රායලයේ නිර්මාණය කරගන්න බැරි වුණා. හැබැයි අවාසනාවට මහා බ්‍රිතාන්‍යයට පුළුවන් වුණා දෙවන ලෝක යුද්ධයට පෙර ඇතිවෙච්ච එකගතාවය අනුව ලෝකේ රටක් නොමැතිව හිටවූ යුදෙව්වන්ට පලස්තීන භූමිය තුළ බලහත්කාරයෙන් වෙනම රාජ්‍යයක් හදලා දෙන්න. අද තියෙන අවාසනාව මොකද්ද? ඒ වෙනම රාජ්‍යයේ හදලා දීපු සීමාව අභිබවල ගිහිල්ලා පලස්තීනුවන්ට ඉතුරු වෙච්ච අවසාන භූමි කඩත් නැති කරලා ඒ මුළු පලස්තීන භූමියම තමන්ගේ කරගැනීමේ ආක්‍රමණශීලී මෙහෙයුමයි අද මෙදියත් කරන්නේ. ඇමරිකා එක්සත් ජනපදයේ සටන් විරාම ගැන කිමුළු කඳුළු හෙළන ගමන් ආරක්ෂක මණ්ඩලය ඇතුළේ එනවා යෝජනාව ඊශ්‍රායලයට විරුද්ධව. ඇමරිකා එක්සත් ජනපදය තමන්ගේ නිෂේධ බලය පාවිච්චි කරලා ඒ යෝජනා අකර්මණ්‍ය කරනවා, ඒ යෝජනා ක්‍රියාත්මක කරන්න බැරි කරනවා. ඒ නිසා මේක බොහොම පැහැදිලි. එක අතකින් පලස්තීනුවන් අද අත්විඳින්නේ අපි අත්විඳින්න නියමිතව තිබිච්ච ඉරණමක්, අපේ නළලේ කොටල තිබිච්ච ඉරණමක්, දකුණු ආසියාවේ ගාසා තීරය ජීවත් වෙන නියමිතව තිබුණේ අපි. ඒ නිසා ගරු මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි, පලස්තීනුවන්ගේ වේදනාව, පලස්තීනුවන් මුහුණ දීලා තියෙන තමන්ගේ රාජ්‍ය අහිමි වීමේ වේදනාව, පලස්තීනුවන් මුහුණ දීලා ඉන්න ඛේදවාචකයේ බරපතලකම ලෝකයේ අන් කවර ජාතියකටත් වඩා වැඩියෙන් දැනෙන්න ඕනේ අපිට, තේරෙන්න ඕනේ අපිට, වටහා ගන්න ඕනේ අපිට, ඒ ගැන සංවේදී වෙන්න ඕනේ අපි. මොකද ඒක අපේ නළලෙත් කොටල තිබිච්ච ඉරණමක්, ඒහා සමාන ඉරණමක් අපේ ජාතියේ නළලෙත් කොටල තිබ්බා. එනිසා හිතන්න එපා තවමත් ඒ දකුණු කාලයක් තියෙනවා. අවසන් කරනවා ගරු මන්ත්‍රීතුමනි, දකුණු ආසියාවේ ඊළම හදනගෙන අවසන් කරලයි කියලා හිතන්න එපා. යුද්ධ කරලා නෙවෙයි, දැන් ඉන්නේ යුද්ධ කරලා නෙවෙයි, වෙන විදියකට මානව හිමිකම් කසය වනාගෙන ඒක ඇති කරන්න ඉන්නේ. ඒ නිසා ඒකට අද වාම ලිබරල්වාදීන් පවා, අද වාම ලිබරල්වාදීන් ඉන්නේ, අලුත් වාම ලිබරල්වාදීන් ඉන්නේ, වාම ලිබරල්වාදීන් පවා දෙයකට කඩ යන තත්ත්වයකට පත් කරගෙන තින්නේ. තමන්ගේ ඒ බටහිර බලවතුන්ගේ සුරතලුන් බවට පත් කරගෙන තින්නේ. ඒ නිසා ගරු මූලාසනාරූඪ මන්ත්‍රීතුමනි, දකුණු ආසියාවේ ගාසා තීරයේ ජීවත් වෙන්න ඉරණමට පත් වෙන්න නියමිතව තිබිච්ච අපට පලස්තීනුවන්ගේ වේදනාව දැනෙනවා කාටත් වඩා. ඒ නිසා පලස්තීනුවන්ට සාධාරණ ඊට කරනු ලෝකයේ ඊනියා මානව හිමිකම් කසය, අපට වනන කසය ඊශ්‍රායලයට වනන්න බැරි ජාත්‍යන්තර බලවතුන්ගේ මානව හිමිකම් කතන්දර කවර අර්ථයක් සහිත කතන්දරද කියලා ප්‍රශ්න කරමින් පලස්තීන ජනතාවගේ සාධාරණ යුක්ති සහගත අයිතිවාසිකම් වෙනුවෙන් අපේ සහයෝගය සහ අපේ සමස්ත ශ්‍රී ලාංකික ජාතියේ සහයෝගය පළ කරමින් මගේ වචන ස්වල්පය අවසන් කරනවා. ඔබතුමාට බොහොම ස්තුතියි.